කිරිසතුමන් තුල මාදරණීය අමිතාතේ දේවපුතේ අද දවසේදී අපි ශුද්ධවර මතිව් තුමාගේ මංගල්‍ය සමරනු ලබනවා ශුද්ධවර මතිව් තුමාගේ කැඳවීමදී කැඳවීමේ කතාව අද සුවිශේෂය තුල අපි මෙනෙහි කරනවා ඔහු අය කැමියේ අය බදු අය කරන්නේ इदा जुदा समाजे तुल मे आयकमेक लेबल कर लती बे पौकारे विधिहटाय यादिराज्याट आयबदु देन्नट मिनिसुंगे ने आयबदु एकतु करान्ना मेम समाजेन एकतरा आकारेक कोन करपु पैत्तकट वेच्च मे मतेयो कियन पुद्गलयाव स्वामीन वहन्से अंदुना गान्नवा ඒ අනුව උන්වහන්සේ ඔහුට කියනවා මා අනු වෙන්නටයි කියලා උන්වහන්සේ අනුගාමී වන්නට මේ මතෙව් කියන පුද්ගලයාට ආරාධනාවක් ලැබෙනවා සුවිශේෂීතුල අපි අහනවා ඔව් ඒ මොහොතේම නැගිට ස්වාමින් වහන්සේ අනුගාමී වුණාය කියලා සමහරක් විට මේ මතෙව් කියන පුද්ගලයා ස්වාමින් වහන්සේ ගැන අහලා ඇති උන්වහන්සේ ये देशनावल समारक वेलावड समान दी लायती उन्वहांसे गेन यम किसी आकार एक अदहसाक मे मतेव कियन पुद्गलया तुल थियेन नट हती एसे तिबुनात नो तिबुनात अद सुविशेष तुल अप यहान्ने मतेव स्वामीन वहांसे आराधना करो मोहतेम उन्वहांसे अनुगामी वनवा मेक देखपु मे पारसीवरु स्वामीन वहांसे गे गोले इंट कियनवा ओबे गुरुवरया पौकारयन समग कैम बीम गान्नवा कियला मतेव कियन पुद्गलया स्वामीन वहन्सेव अनुगामी वुणा वितराक नेमे एतनिन नैवतुने नैहै मे मतेव कियन पुद्गलयाट पुलुवान् वेनवा समाजे कोन् करपु समाजे पौकरुवन् कियला हम्वडु गहपु तमागे मितुरन्वत् स्वामीन वहन्से गावट अरगेन एन्न स्वामीन वहन्सेव हंदुना गन्नट मे मोहते स्वामीन वहांसे मे कीम ज्ञान हाला उन्हांसे किय मना किय नवा मा आवे रोगी टमिस निरोगी संधान वे केला रोगी ऊ आय टमिस निरोगी आय गें वेदिकु गें बैडाक न है अने वगे थमाय स्वामीन वहांसे अद सुविशेष तुल मता करना ने मंग आवे पाउ कार्यान वेनुवे उन्वहांसे मे लोकेट आवे ओभात्मात्व अन्न एक अपे कियान्ने मे स्वभाव पौकारेंगे स्वभाव कियला अपे पौकार कम निसाम तमाय अपिट स्वामीन वहांसे वड वडात ओन वेन्ने उन्वहांसे ओबटात मठात विविधाकारे अपि हेमोवम खेदवुनु लबनवा उन्वहांसे वेत एन्नट मम पीतुमेक विधिहटात कन्या सुहिर्यान विधिहट गिही मवाक पियेक विधियट दुवेक पुतेक विधियट अपि हेमोटम उन्वहांसे कैंदवीमक लबा दिला तिबेनवा मे कैंदवीम जीविते तुल उन्वहांसे अपि विविधाकार तैंगवलट अरगेन यावे समहारक वेलावट उन्वहांसे अपिट मग पेन्नवा मे दे करन्नट जीविते समहारक देवल अत हरिन्नट हरियट मतेयुतुमा ए तमुंगे ए रेकियावै करपु दे अतहरला स्वामीन वहांसे अनुगामी वुणा वगेम ओबेत मगे जीविते समहारक तैंगवलदी उन्वहांसे कियाए मीदी अतहरला मानु वेन्नटे कियला मीदी अतहरला मम पेन्नने मे मार्गे यान्नटे कियला उन्वहांसे कियाए अपि अपे जीविते इदा मतेयुतुमा अतहरिया वगे ए अनवश्यदी अतहरला स्वामीन वहांसेगे प्रेमे पेरेन्नट अपि सूदानम्द उन्वहांसगे समाव लबागनट उन्वहांसे किन वगे पौकार कमतुल जीवत्वन वेनुवट उन्वहांसेव हमुवीम तुल जीविते वेनसक एति करगन्नट एकेंदवीमट निवरुदि लेस पिरितुरु देन्नट ओबत् मा सूदानम्द विलियम हंट कियन ए सुप्रसिद्ध चित्र शिल्पिया एकतरा चित्रयक अंदिनवा मे चित्रय एंदला ए चित्र विवृत करण दावसेदी ओह एक हलाभावनट आराधना करण ओगे मितुरांट ए अनिकुत कलाकारुवांट सुप्रसिद्धायट आराधना करण मे चित्र विवृत करण दावसट गोडाक दिने मे दावसट अविल्ला इन्ना मुकद महु
ඉතාම සුප්‍රසිද්ධ චිත්‍ර ශිල්පියෙක් නිසාම එහිදී ඔහු ඒ අවස්ථාව ආවට පස්සේ ඔහු ඒ චිත්‍රය නිරාවරණය කරනවා ඒ නිරාවරණය කරද්දී ඔවුන් දකිනවා ඔබ මම දැකලා තියෙන පින්තූරයක් චිත්‍රයක් සමහරක් අපේ ගෙවල්වල තියෙනවා ස්වාමීන් වහන්සේ ජේසු දොරක් ගාව හිටගෙන ඉන්නවා ඒ දොරට තට්ටු කරන්නට මේ ඔරිජිනල් නේ මේ ඔරිජිනල් පින්තූරය අපි බැලුවොත් එහෙම අපි දැන්ට ඒ දකින්න ඒ පින්තූර වගේ නෙමේ ඒ චිත්‍රය තුල ඔව් වඳිනවා ස්වාමීන් වහන්සේ කටුවට උණක් දරාගෙන ඒ දොර ඉස්සරහට වෙලා ඉන්නවා මේ දොරට තට්ටු කරන්නට ඒ දොර ගාව ගස් වැවිලා තියෙනවා කටු කම්බි තියෙනවා ඒ තරම් ඇරපු පාවිච්චි කරපු දොරක් නෙමේ දකින්නේ කොමාරි මේ පින්තූරය දිහා බලලා එතනට ආපු කීප දෙනෙක් කසුකුසුවක් මේ චිත්‍ර ශිල්පියාට ඇහෙනවා පස්සේ එක්තරා පුද්ගලයෙක් ඇවිල්ලා මේ චිත්‍ර ශිල්පියාට කියනවා ඔබේ චිත්‍රය අනර්ගයි නමුත් ඔබට එක දෙයක් අමතක වෙලා තියෙනවා කියලා ඊට පස්සේ මේ චිත්‍ර ශිල්පියා අහනවා මොකක්ද ඒ වෙලාවේ මේ පුද්ගලයා කියනවා ඔබට අමතක වෙලා තියෙනවා මේ දොරට අගුලක් දාන්නට ලොක් එකක් දාන්නට අමතක වෙලා තියෙනවායි කියලා ඊට පස්සේ මේ විලියම් හන්ට් කියන ඒ චිත්‍ර ශිල්පියා කියනවා මම මේ දොරට අගුලක් දැම්මේ නැත්තේ මම මේ දොරේ අගුලක් ඇන්දේ නැත්තේ හේතුවක් මතයි එදට හේතුවක් තිබ්බා මේ දොර හරියට ඔබේත් මගේත් හදවත වගේ සමහරක් වෙලාවට මේ හදවත තුලත් අපි විවිධාකාර දේවල් වලින් කටු කම්බි වලින් විවිධාකාර පරණ දේවල් වලින් අපි මේ හදවත වහගෙන ඉන්නවා නමුත් මේ හදවත ඉදිරියේ ඉන්න ස්වාමින් වහන්සේ ඒ අපේ හදවත කියන ඒ දොරට තට්ටු කරනවා ඔබටත් මටත් ඔබේත් මගේත් අතේ තමයි ඒ දොර අරින අගුල එමන් නැත්නම් මේ යතුරු තියෙන්නේ ස්වාමීන් වහන්සේට පුළුවන් ඔබටත් මටත් කතා කරන්නට නමුත් අපි අපේ හදවත් අපගේ ජීවිත අපි වහගෙන ඉන්නවා නම් උන්වහන්සේට ඇතුළට එන්න දෙන්නේ නැතුව හරියට අපි ගෙදරකට ගිහිල්ලා අපි ඒ දොරට තට්ටු කරද්දී පුද්ගලයා දොර ඇරියේ නැත්නම් අපිට ඒ ගේ ඇතුළට යන්නට බෑ ඒ පුද්ගලයා දකින්නට බෑ මෙහිදී ස්වාමින් වහන්සේත් හරියට අන්න ඒ වගේ අපේ හදවත කියන ඒ හදවතේ දොරකඩ ළඟ උන්වහන්සේ හිටගෙන තට්ටු කරනවා ඔබටත් මටත් නැවත නැවත වාරයක් ආරාධනා කරනවා ඒ දොර අරින්නට උන්වහන්සේව පිළිගන්නට අපගේ ජීවිත තුළට ඒ තුළ උන්වහන්සේ කැඳවීමට නිවැරදි ලෙස පිළිතුරු දෙන්නට උන්වහන්සේ ගැන්වීම තුළ ජීවත් වන්නට එසේනම් ආදරණීය අම්මිතා තෙදුවේ පුතේ අද දවසේදී අපි විශේෂාකාරයෙන් ආඥා කරමු සමහරක් වෙලාවට අපගේ තියෙන දුර්වලකම් නිසා අපගේ තියෙන පාපිෂ්ඨ බව නිසා අපි සමහරක් වෙලාවට අපගේ හදවත තුල තියෙන දොර වහගෙන ඇති ස්වාමීන් වහන්සේට ඇතුළට එන්නට අපගේ හදවත ස්පර්ශ කරන්නට අපි ඉඩ දෙන්නේ නැතුව වෙන්නට ඇති අද දවසේදී අපි පොරොන්දුවක් ගනිමු උන්වහන්සේ කිව්වා වගේම උන්වහන්සේ මේ ලෝකයට ආවේ දමිටුවන් සඳහා නෙවෙයි අදමිටුවයි සඳහායි උන්වහන්සේගේ ඒ ප්‍රේමයෙන් පිරෙන්නට අපගේ පාපයන්ට උන්වහන්සේගේ සමාව ලබා ගන්නට ඒ තුළ අපගේ ජීවිත අලුත් කර ගන්නට අවශ්‍ය කරන පීඨවර ප්‍රසාද පතමින් අපි අද දවසේදී විශේෂාකාරයෙන් යාඥා කරමු